සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම ශ්‍රී ගේම් YouTube channel එකට. ඉතින් ඔන්න ශ්‍රී ගේම් මම වෙනදා වගේම අද තවත් ලේසියෙන්ම Emoney හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක් ඔයාලා ළඟටම අරගෙන. ඉතින් දැන්නමත් ඔයා ශ්‍රී ගේම් මාව subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරගෙනම යන්න. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි මුලින්ම ඔයාගේ browser එකට ගිහින් Google එකේ search කරගන්න neobux කියලා. හරි ඒ විදිහට search කරගත්ත ගමන් මෙන්න මේ result ටික එනවා. ඉතින් මේ result ටිකෙන් මෙන්න මේ උඩම තියෙන link එක click කරගන්න. හරි link එක click කරගත්තාට පස්සේ ඔයාව ගේනවා neobux එකේ මෙන්න මේ කියන official website එකේ interface එකට. ඉතින් මොකද්ද මේ website එක? මම කියන්නම් ඔයාලට මොකද්ද මේ website එක කියලා. මේ වෙබ්සයිට් එකේ ඔයාට සල්ලි හොයන්න තියෙන්නේ ඇඩ් ක්ලික් කරලා. ඒක තමයි මේකේ බේසික්ම සල්ලි හොයන්න තියෙන ක්‍රමය. ඊට අමතරව මේ වෙබ්සයිට් එකේ ඔයාට සල්ලි හොයන්න පුළුවන් මිනි ජොබ්ස් කරලා ඊට පස්සේ සර්වේ ෆිල් කරලා ඒ වගේ තව මෙතඩ් වලින් ඔයාට මේ වෙබ්සයිට් එක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන්. හරි. මේ වෙබ්සයිට් එකේ මේ විදිහට සල්ලි හොයන්න පුළුවන් තමයි. ඊළඟට ඔයාට ප්‍රශ්නයක් ඇති මේ වෙබ්සයිට් එකේ හරියට ගෙවනවද එමත් නැත්නම් මේක හරියට වැඩ කරන විශ්වාස කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්ද කියලා. ඉතින් අපි Trustpilot එකට ගිහින් බලමු මේ වෙබ්සයිට් එකට තියෙන රිවිව්ස් මොනවද කියලා. ඉතින් ඔයා Trustpilot එකට ගිහින් බලපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ රිවිව්ස් වලින් වැඩිපුරම තියෙන්නේ positive reviews. ඒ කියන්නේ හොඳ රිවිව්ස් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපිට trust කරලා වැඩ කරන්න පුළුවන් site එකක් තමයි මේ neobux කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාට Trustpilot වෙබ්සයිට් එකට ගිහින් එතන මේ neobux කියලා search කරලා බලන්න පුළුවන් මං කිව්වා වගේම තවත් මේ වෙබ්සයිට් එක ගැන වැඩි දුර තොරතුරු. මේ neobux වෙබ්සයිට් එකේ වැඩ කරන්න කලින් අපි හරියටම රෙජිස්ට්‍රේෂන් එක කරගන්න ඕනේ. ඉතින් අපි බලමු මේ වෙබ්සයිට් එකේ කොහොමද අපි රෙජිස්ට්‍රේෂන් එක කරගන්නේ කියලා. ඉතින් රෙජිස්ට්‍රේෂන් එක කරගන්න මුලින්ම ඔයා මෙතන මේ උඩ තියෙන රෙජිස්ට්‍රේෂන් කියන එකට රෙජිස්ටර් කියන එකට ලොග් වෙන්න. හරි ඒ රෙජිස්ටර් කියන එක ක්ලික් කරගත්තම ඔයාට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකේ තමයි ඔයා රෙජිස්ට්‍රේෂන් එක කරගන්න ඕනේ. ඉතින් මෙතන අනිත් සයිට් වල වගේම ඔයාට මෙන්න මේ විදිහේ ඉන්ෆෝමේෂන් ටිකක් ඉල්ලලා තියෙනවා. මෙතනදී එයා ඉල්ලන ඔයාගෙන් ඔයාගේ යූසර් නේම් එක, පාස්වර්ඩ් එක, ඒ වගේම පාස්වර්ඩ් කන්ෆර්මේෂන් එක, ඒ වගේම ඔයාගේ මේල් එක, ඒ වගේම තමයි ඔයා මේ වෙබ්සයිට් එකට ආවේ රෙෆර් කෙනෙක් නම් ඒ කියන්නේ රෙෆරල් ලින්ක් එකකින් නම් ආවේ එතන ඒ රෙෆර්ගේ රෙෆරල් නම්බර් එක, ඒ වගේම ඔයාගේ බර්ත් ඉයර් එක, ඒ කියන්නේ උපන් වර්ෂය, ඒ වගේම මෙතන ඔයා මේ දීලා තියෙන වෙරිෆිකේෂන් කෝඩ් එක. ඒ කියන්නේ මෙතන මේ එහා පැත්තෙන් තියෙන පින්තූරේ තියෙන අකුරු ටික තමයි ඔයා මෙතන ටයිප් කරගන්න ඕනේ. හරි. එහෙනම් අපි ඒ ටික ෆිල් කරගෙන ඉමු. හරි. ඒ විදිහට ඒ ටික ෆිල් කරගත්තයින් පස්සේ ඔයාට තියෙන්නේ මෙතන මේ යටින් තියෙන කොටු දෙකට අදාළව ඒ ටික් දෙක දාගෙන මෙතනින් continue කියන එක දෙන්න. හරි continue කියන එක දීපු ගමන් ඔයාව ගේනවා මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට. මෙතනදී කියන්නේ ඔයා එතන දාපු කලින් ඔයා රෙජිස්ට්‍රේෂන් වෙන තැනට දාපු මේල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කෝඩ් එක ගෙනල්ලා මෙතන ටයිප් කරන්න කියලා. හරි අපි ගිහින් මේල් එකට ගිහින් බලමු අපිට වෙරිෆිකේෂන් කෝඩ් එක ඇවිල්ලාද කියලා. හරි ඔයාගේ මේල් එකට ආපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට neobux එකෙන් ඔයාට ඇවිල්ලා තියෙන වෙරිෆිකේෂන් කෝඩ් එක. ඉතින් ඔයා මේ වෙරිෆිකේෂන් එක කොපි කරන් ගිහින් අතන වෙරිෆිකේෂන් කෝඩ් එක දාන්න තියෙන දන්න පේස්ට් කරගන්න ඕන. හරි ඒ විදිහට ඔයා මේ කන්ෆර්මේෂන් කරගත්ත කෝඩ් එක මෙතන ගෙනාවට පස්සේ මේ යටින් තියෙන වෙරිෆිකේෂන් කෝඩ් එක කියන්නේ අපි අර කලින් වගේ මේ පින්තූරේ තියෙන අකුරු ටික මෙතනින් ටයිප් කරගෙන මෙතනින් finish registration කියන එක දෙන්න ඕන. හරි ඒ විදිහට finish කියන එක දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ මැසේජ් එකක් එනවා ඔයාගේ registration එක successful වුණා කියලා. ඊට පස්සේ ඔයාට මෙතනින් මේ දීලා තියෙන login button එක click කරාම ආයෙත් ඔයාව මෙන්න මේ වගේ සයිට් එකකට ගේනවා. මෙතනදී ඔයාට ආයෙත් ඔයාගේ යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි ඒ වගේම පාස්වර්ඩ් එක දෙවෙනි වරටත් මෙතන දීලා සෙන්ඩ් කරාම ඔයාගේ account එකට ඔයාව log වෙනවා. හරි එහෙනම් අපි ඒ විදිහට අපේ account එකට log වෙලා ඉමු. හරි. ඉතින් මේ විදිහට පාස්වර්ඩ් යූසර් නේම් දීලා log වුණාට පස්සේ ඔයාගේ account එකට අදාළව ඔයාගේ dashboard එක පෙන්වන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාට මේ dashboard එකේදී බලා ගන්න පුළුවන් එක එක category වලට අදාළව informations තියෙනවා. ඉතින් මම ඔයාට අර කලින් කිව්වා වගේම මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මෙතන advertisement view කරලා ඒ වගේම survey කරලා ඒ වගේම games play කරලා ඒ වගේම මෙතන offers වලින් ඔයාට මේකෙදි earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී ඔයාට ඔයාගේ income එක සමරියක් විදියට මෙයාලා පෙන්වනවා. ඒ කියන්නේ මෙතනදී මුලින්ම membership වලින් ඔයා හොයපු ගාන
ඒ වගේම මෙතන සීන් ඇඩ්වර්ටයිස්මන්ට් ඒ කියන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් වලින් ඒ වගේම ඔයාගේ රෙෆරල් ලගින් ඔයා හොයපු ගාන ඒ වගේම ඔයාගේ account එකට අදාළව මේන් බැලන්ස් එක වගේ දේවල් ටිකක් මෙතනදී පෙන්눔 කරනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන දකුණු පැත්ත උඩ කෙරවලට ගියාම ඔයාගේ account එකට අදාළව account balance එක මෙතනින් 0 කියලා මේ වෙලාවේදී පෙන්නනවා. හරි අපි එහෙනම් බලමු මේ වෙබ්සයිට් එකේ කොහොමද ඔයා earn කරන්න කියලා. ඉතින් මම ඔයාලට කලින් කිව්වා මේ වෙබ්සයිට් එකේ බේසික්ම earn කරන්න තියෙන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් view කරලා. හරි අපි මෙතන view ඇඩ්වර්ටයිස්මන්ට් කියන එක ක්ලික් කරගත්ත ගමන් ඔයාට බලන්න තියෙන ඇඩ් ටික ගාවට අපි ගෙනියනවා. හරි මේ විදිහට ඔයාට බලන්න තියෙන ඇඩ්ස් ටික පෙන්නනවා. ඉතින් මේ වෙබ්සයිට් එකට අදාළව මේ වෙලාවේදී ඇඩ්ස් ඔයාට දීලා තියෙන්නේ ඇඩ් 6ක ප්‍රමාණයක්. ඒකෙනුත් ඔයාට මේ ෆික්ස් බලන්න තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් ටික තමයි මේ වෙලාවේදී ඔයාට පෙන්වන්නේ. ඉතින් මීට අමතරව දවසට දෙපාරක් තුන් පාරක් ඔයාට මේ විදිහටම ඇඩ්වර්ටයිස්මන්ට් ටිකක් එනවා. ඉතින් ඔයාට තියෙන්නේ මේ ඇඩ්වර්ටයිස්මන්ට් ටික ක්ලික් කරලා ඒ ඇඩ්වර්ටයිස්මන්ට් ටික බලන්න විතරයි. හරි මම ඔයාලට කියන්නම් කොහොමද ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලන්න කියලා. ඉතින් ඔයා මේ එක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ක්ලික් කරපු ගමන් ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ මෙන්න මේ විදිහට පෙන්නනවා click the red dot කියලා. ඉතින් ඔයා මේ red dot එක ගාවට වගේ cursor එක ගෙනියලා ඒ red dot එක ක්ලික් කරන්න. හරි එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාව ගෙනියනවා මෙන්න මේ වගේ site එකකට. ඉතින් එතනදී ඔයාට පේනවා මෙන්න මේ neo කියන එකේ කහ පාට O අකුර මෙන්න මේ විදිහට කොළ පාට වෙනවා. එහෙම කොළ පාට වුණායින් පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් advertisement validated කියලා මෙතනින් close කියලා එකක් පෙන්නනවා. ඉතින් මේ වෙනකොටත් මේ NEO O අකුර කොළ පාට වුණා කියන්නේ ඔයා මේ ඇඩ් එක බලලා ඉවරයි. ඉතින් ඔයාට පුළුවන් මෙතනදී මේ close කියන එක දීලා ඔයාගේ මුල්ම page එකට යන්න. මේ වෙනකොටත් ඔයා මේකේ ඇඩ්වර්ටයිස්මන්ට් එක බලලා ඉවරයි. හරි දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේ ඔයා කලින් ක්ලික් කරපු ඇඩ් එක මේ විදිහට black and white වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයා ඒ ඇඩ් එක බලලා ඉවරයි. ඉතින් ඒ වගේම තමයි ඔයා මෙතනදී මේ site එක refresh කරගත්තොත් එහෙම ඔයාට මෙතනදී ඔයාගේ account එකට අදාළව income එක බලා ගන්න පුළුවන් ඩොලර් 0.001ක්. මෙතන කලින් ඔයාගේ තිබ්බේ ඩොලර් 0යි. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් ඩොලර් 0.001ක්. ඒ අර අපි කලින් බලපු ඇඩ් එකේ income එක මෙතනට ඇඩ් වෙලා තියෙනවා. හරි මේ විදිහට ඔයාට මේ තියෙන ඇඩ් ඔක්කොම බලාගත්තම යම් කිසි earning එකක් කරගන්න පුළුවන්. හරි ඉතින් අපි ඒ විදිහට මේ අනිත් ඇඩ් ටිකත් බලලා මම ඔයාට පෙන්නන්නම් කොහොමද earn කරන්න කියලා. ඒ වගේම තමයි මෙතන තියෙන අනිත් ඇඩ් ඔක්කොම බලලා ඔයාට earn කරන්න පුළුවන්. ඉතින් ඔයාට තවත් මෙතනදී මේ site එක refresh කරොත් එහෙම අර අපි බලපු ඇඩ් දෙකට අදාළව මේ විදිහට අපේ account balance එකට ඩොලර් ගාණක් එකතු වෙලා තියෙනවා. හරි ඒ විදිහට තමයි මේ site එකේදී ඇඩ් ක්ලික් කරලා ඔයා සල්ලි හොයන්න ඕන. ඉතින් ඒ වගේම තමයි මේ site එකේ ඔයාට මේ උඩ menu එකේ බලා ගන්න පුළුවන් service කියලා තියෙනවා. ඉතින් ඒ service කියන එක ක්ලික් කරපු ගමන් ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් survey invitation කියලා දෙයක් තියෙනවා. ඉතින් මෙතන ඔයාට තාමත් සර්වේ ඉන්විටේෂන් නැහැ. මොකද ඔයා මෙතනදී එක සර්වේ එකක්වත් කරලා නැති නිසා. ඉතින් ඒ වගේම තමයි ඔයාට මෙතන යටින් බලා ගන්න පුළුවන් daily surveys කියලා. ඉතින් ඔයාට පුළුවන් මේ තියෙන surveys කරලා ඒ වගේනුත් earn කරන්න. ඉතින් ඒ වගේම තමයි ඊට අයින් ඔයාට මෙතන තියෙනවා games කියලා category එකක්. ඔයාට මේ games කියන category එකනුත් earn කරන්න පුළුවන්. ඉතින් මේ games කියන එක click කරපුව ගමන් ඔයාට මෙතනදී පෙන්නනවා earn money by playing games කියලා. ඉතින් මෙතනදී මෙයාලා කියනවා එක ගේම් එකකට මෙන්න මේ ගාන ඔයාට earn කරන්න පුළුවන් කියලා. හරි අපි බලමු මේකේ ඇතුලේ තියෙන games මොනවද කියලා. ඉතින් මේ play now කියන එක click කරපු ගමන් ඔයාට අලුතෙන් මෙන්න මේ විදියට site එකකට open වෙනවා. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් games ගොඩාක් මෙතනදී අපිට play කරන්න තියෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මෙතනින් ඔයා කැමති ගේම් එකක් ප්ලේ කරන්න ලේසි ගේම් එකක් තෝරගෙන ඒ ගේම් එක ප්ලේ කරලා ඔයාට අර කිව්ව ගාන earn කරන්න මෙතනදී පුළුවන් කමක් තියෙනවා. හරි ඒ වගේම තමයි මේ site එකේ ඔයාට earn කරන්න පුළුවන් තවත් එක විදියක් තමයි එක බේසික්ම විදියක් තමයි වෙන්න මේ referrals ලා කියන දේ. ඉතින් ඔයාට මෙතන මේ referrals ලා කියන එක click කරපු ගමන් ඔයාව ගෙනියනවා මෙන්න මේ වගේ site එකකට. ඉතින් මෙතන මේ attention කියලා මේ විදිහේ message එකක් එනවා. ඔයා ගණන් ගන්න එපා. මෙතන continue කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙයාලගේ මෙන්න මේ referral package ටික. ඉතින් ඔයාට පුළුවන් අර විදියට ad click කරලා ඊට පස්සේ surveys කරලා ඊට පස්සේ games play කරලා earn කරගන්න ගානෙන් මේ website එකේදී ඔයාට හැකියාවක් තියෙනවා. ඒ earn කරගන්න ගානෙන් referral ලා සල්ලි දීලා ගන්න. ඒ කියන්නේ ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් referral ලා 3 දෙනෙක් ගන්න $0.6ක් වගේ ගාණක් තමයි මෙයාලා ගන්න. ඉතින් ඔයාට පුළුවන් අර විදියට $0.6ක් ඔයාගේ earning එක ආවට පස්සේ
රෙෆරල්ලා 3 දෙනෙක් ඒ ගාන දීලා ගන්න. ඊට පස්සේ ඒ රෙෆරල්ලා earn කරන ගානෙන් ඔයාටත් ගානක් එනවා. ඒ කියන්නේ මෙහෙමයි. මෙතනදී ඔයාට එක ඇඩ් එකක් ක්ලික් කරද්දී ආවේ $0.0.01ක් වගේ ගානක්. හැබැයි ඔයා මේ විදිහේ පැක් එකක් ඕපන් කරගෙන ඒකෙන් ඔයා මිලදී ගන්න රෙෆරල් කෙනෙක් earn කරනකොට ඒ earning එකෙන් ඔයාට $0.01කට වැඩි එනවා. මොකද එයා එක ඇඩ් එකක් ක්ලික් කරාම එයාට $0.01ක් ආවට ඔයාට ඊට වඩා වැඩි ගාණක් මෙතනදී earn කරන්න පුළුවන් මෙන්න මේ පැක් එක හරහා. ඉතින් ඔයාට රෙෆරල්ලා 3 දෙනාට අමතරව මේ විදිහේ රෙෆරල්ලා 5 දෙනා 10 දෙනා 15 දෙනා වගේ ගණන් වලින් මෙතනදී රෙෆරල් පැක් ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් අර විදිහට ඇඩ් බලලා සර්විස් වලින් ගේම්ස් වලින් ගාණක් earn කරගෙන ඒකෙන් මේ විදිහේ රෙෆරල් පැක් එකක් අරගෙන තවත් ඔයාට මේ සයිට් එක හරහා earn කරන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට මම කියලා දෙන්නම් ඔයා කොහොමද මේ සයිට් එකේ ඔයාගේ withdraw එක කරගන්නේ කියලා. ඉතින් මෙතනදී මම මේ හදපු account එක ඔයාට මේ වීඩියෝ එක කරන්න ඕන නිසා හදපු account එකක් නිසා මේකේ මට withdraw කරන්න තරම් ගාණක් මේ වෙද්දී එකතු වෙලා නැහැ. ඉතින් ඔයාට පුළුවන් withdraw කරන්න පුළුවන් ගාණ එකතු වුණායින් පස්සේ මෙතන your payment කියන තැනින් ගිහින් මෙතන මෙයාලා පෙන්නනවා ඔයාට අවම payment එක කරන්න පුළුවන්. ඒ කියන්නේ අවම withdraw එක කරන්න පුළුවන් ගාණ තමයි මෙන්න මේ $2 කියන ගාණ. ඒක ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩට cursor එක ගෙනාවට පස්සේ. ඉතින් ඔයාට $2ක් earn කරායින් පස්සේ මෙතන your payment කියන තැන click කරලා Skrill හරහා ඒ වගේම PayPal හරහා ඔයාට ඔයාගේ withdraw එක කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙයාලගේ payment method ටික යන්නේ. ඉතින් මෙතනදී PayPal වලට වැඩි Skrill වගේ platform එකකින් ඔයාලට withdraw එක කරගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි කියලා මම කියනවා. ඉතින් ඒ වගේම තමයි මේ වගේ සයිට් එක වැඩ කරද්දී ඔයාට දවසින් දෙකෙන් මාසෙන් ලොකු earning එකකට එන්න අමාරුයි. ඉතින් ඔයාට තියෙන්නේ එක දිගට මේ වගේ සයිට් වල වැඩ කරලා ඔයාගේ earn එක තවත් වැඩි කරගන්න. ඉතින් මේ වගේම Emoney හොයන්න පුළුවන් තවත් වෙබ්සයිට් ගැන වීඩියෝස් මම මීට කලින් කරලා තියෙනවා. ඉතින් මම ඔයාට ඉන්වයිට් කරනවා මගේ මීට කලින් ක්ලික් කරලා තියෙන Emoney වීඩියෝස් බලලා ඒවයිනුත් ඔයාට earn කරන්න පුළුවන් සයිට් වලින් ඔයා earn කරන්න. හරි එහෙනම් ඔයා දැන්ටමත් ස්ට්‍රීගේම subscribe කරලා නැත්නම් යටින් තියෙන subscribe button එක click කරලා මාව subscribe කරගෙන යන ගමන් bell icon එකත් click කරන්න. මොකද එතකොට ඔයාට පුළුවන් මං Emoney වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ඒ වීඩියෝ එක ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාට Emoney ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක් හරි දැනගන්න දෙයක් තියෙනවා නම් වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් Emoney වීඩියෝ එකකින් හම්බ වෙනකම් මං ගිහින් එන්නම්. ඔයාට සුබ අනාගතයක්.